මහරෑ කළුවරේ ගමනක් යද්දි කකුල සර්පයෙක් කාලා සර්පයා මොකද කියලා බැලුවම සර්පයා. ඒ ලේමා විලා ලේමා පීලා මම මගේ මොරටුව ගම බොලගේ වැදි හබ අහකට බලපන් මගේ පිළ අදහන බලා දෙමි මම ග්‍රහ පල පල තොරස්ති යාදු පදනමේ උන්න රත්තා පාතේ මම බලලෝ විදවා පංකෑ බානම් බල්ලා කුම්බල මා ලූබ ඔගේ ගද ගහන ඔය රැප් වගේ ලු ලංකා බේරේ ඇල මතක වුණාට වල්ලාලි හට ඔරොත්තු නෑ දැන් වල අතා පදරි නෑනේ යකඩය වගේ මර්දන් කඩ වල රැල්ලට මගේ නම ගැම්මට මම මීගම මීර ගෙට හදාන හැටියට පත් වෙලා පදනම මූල ලස්සන යට ශරීරය පමත ලියා ගන්නවා ෆිලාව ඇප පිට වලියට නහිනා පුතාලා හැංගිලා පල්ලා ගෙට ඇගේ වෛරේ චිත්‍රපට වාගේ නොවේ මගේ වෛරේ ISIS දුවනවා පුටින් බැහැලා ගැව්වා වගේ හැමදාම මොරටුවේ බිලි ගමි වීදිග ගැලවෙනු බෑ මට දීපම් පූජා මම වෙමි දේව රූප ආපෙන් අහලා ලින්දෙන් නල්ලා ලින්ද කෝ දැන් ආයේ යනවා අපෙන් අහලා චිල්ලා බලලා ඉල්ලා දුන්නම අත්තේ ගාන බලලා එතනින් හම්මුදාවෙන් අල්ලි මංකඩ වැඩ දානවා මට්ට බැන්නම දඟ දාලා නුල්ලෙන් හිල්ලම් අහනවා.